Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the... ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා දිනුම YouTube නාලිකාව නරඹන සිළු දෙනාට. ඔන්න තවත් වැදගත් ප්‍රවෘත්තියක් තමයි අද සිතරන් ආවේ. ඔයගලන්ට බලන්න. වාහන ආනයනය සම්බන්ධ නිරන්තර ප්‍රවෘත්ති ඔයගලන්ට දිගින් දිගට වහන්න ලැබෙනවා. ඒ අතරින් බොහොම වැදගත් ප්‍රවෘත්තියක් තමයි මේක. මේක තමයි වාහන ආනයනයට මහ බැංකුව නිර්දේශ දෙයි කියලා ඔක්තෝබර් 9 තමයි මේ නිර්දේශ දීලා තියෙන්නේ. මේක ලංකාවේ ප්‍රසිද්ධ පුවත්පතක නිල වශයෙන් විකාශය වූ ප්‍රවෘත්තියක් දිනමින පත්තරේ. මේකෙදී ශ්‍රී ලංකාව දල විදේශීය නිල සංචීතයට වෛරතාවක් ඇති නොවන ආකාරයට රථ වාහන ආනයනයට සඳහා වූ අවශ්‍ය නිර්දේශ ශ්‍රී ලංකා මහ බැංකුව මගින් දැනටමත් මුදල් අමාත්‍යාංශයට ලබා දී ඇත. වසර 2022 දී ලංකා ඉතිහාසයේ දරුණුතම ආර්ථික අර්බුදයට මුහුණ දුන් එම අවස්ථාවේ එවක පැවති රජයේ භාණ්ඩ 2000කට අධික ප්‍රමාණයක් ආනයන සීමා පැනවීය. නමුත් ක්‍රමිකව එම සීමා ලිහිල් කිරීමක්ද සිදු කරනු ලැබීය. ඒ අනුව අවසාන ලිහිල් කිරීම ලෙස සිදු කළ යුත්තේ සීමා කිරීමකින් තොරව රථ වාහන ගෙන්වීමට ඉඩ දීමයි. ඉතින් මෙන්න මේ ආකාරයට මහ බැංකුව අධිපතිතුමා කලියුත් ප්‍රකාශ කරලා තිබ්බා වාහන ආනයනයට කිසිදු බාධාවක් නැහැ. රටේ ඩොලර් සංචිතය නිසි ආකාරයට මේන්ටේන් කරගෙන ඒ වැඩේ කරන් යන්න පුළුවන් කියලා. ඉතින් නිල වශයෙන් දැන් ආණ්ඩුවට මුදල් අමාත්‍යාංශයට මහ බැංකුව නිවේදනය කරලා තියෙනවා වාහන ආනයනයට මහ බැංකුව සූදානම් සහ රටේ ඩොලර් සංචිත තියෙනවා. ඒවා නිසි ක්‍රමවේදයකටදී මැනේජ් කරමින් මේ වාහන ආනයනය කිරීමට සිදු කළ හැකි කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ කවුරුත් දන්නද ඔක්තෝබර් 15 වෙනිදා ඉඳලා පොදු ප්‍රවාහන රථ වාහන ආනයනය සඳහා අවසර ලබා දුන්නා. ඒ අනුව දැන් ඒ ක්‍රියාත්මක වීම පවතිනවා. ඊට පස්සේ දෙසැම්බර් මාසයේ අනිකුත් වාණිජ්‍ය කටයුතු සඳහා වූ වාහන ආනයනයට අවසර දෙනවා. 2025 පෙබරවාරි මාසයේ ඉඳලා තමයි අපේ පෞද්ගලික වාහන සඳහා අවසර හිමි වෙන්නේ. ඉතින් ගොඩක් ප්‍රවෘත්ති තියෙනවා දැන් ඊ පෙරේද මාධ්‍ය හමුවක් දාලා තිබ්බා. වාහන ආනයනය සම්බන්ධව රජයේ කිසිදු ස්ථාවරයක් නැහැ කියලා එක් පුද්ගලයෙක් ඇවිල්ලා මාධ්‍ය හමුවක් තියලා ගිහිලා තිබ්බා. වාහන ආනයනකරුවන්ගේ සංගමේ සමාජිකයෙක් කියලා. නමුත් සමස්ත ආනයනකරුවන්ගේ සංගමේ නියෝජනයක් ඇතුළත සිද්ධ වෙලා නැහැ. සාමාන්‍ය වාහන ගේන එකට විරුද්ධව වැඩ කරන මිනිස්සෙක් මං හිතන්නේ. මේ වගේ නිල ප්‍රවෘත්ති දිගින් දිගටම වාර්තා වෙමින් 2020 අවුරුද්දේ ලංකාව අනිවාර්යෙන් වාහන ආනයනය කිරීමට දැන්ටමත් සැලසුම් කරලා ඉවරයි කියලා ඔයගොල්ලන්ට මං ප්‍රවෘත්ති ලිඛිත සාක්ෂිත් එක්ක ඉදිරිපත් කරලා තියෙනවා. එහෙනම් වීඩියෝ එක නරඹන්න පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න හැමෝම දැනුවත් කරන්න. සුබ දවසක් සියලු දෙනාට.